සුබ දවසක් සියලු දෙනාට. ඔයාලා එකතු වෙලා ඉන්නේ බයිනරි එඩියුකේෂන් YouTube channel එකත් එක්ක. ඉතින් මෙන්න මේ විදිහට ඔයාලා බලා ගන්න පුළුවන් මම මෙතන බෙඩ් දෙකක් ප්ලේස් කරගත්තා. ඉතින් මේ බෙඩ් එකේ ඔයාලට බලා ගන්න පුළුවන් එකක් මං කඩාගත්තා, අනිත් එක අපිට කඩා ගන්න බැරි වුණා. ඉතින් මං මෙතනදී ඔයාලට බලා ගන්න පුළුවන් ඇකවුන්ට් බැලන්ස් එක මේ විදිහට 57,000ට තිබිලා දැන් මං බෙඩ් කරන ගමන් ඉන්නේ. ඉතින් ඔයාලා තාමත් channel එක subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරලා bell notification all කරලා තියාගන්න. ඒ වගේම ලයික් එකක් කමෙන්ට් එකක් දාලා සෙට් වෙන්න කියලා මතක් කරනවා. රයිට්, ඉතින් ඔන්න ඔය විදිහට ඔයාලට බලා ගන්න පුළුවන් මේකේ බෙට් කරන විදිය. ඒ වගේම ඔයාලට මෙල්බෙට් ඇකවුන්ට් එකක් නැත්තම් මෙල්බෙට් ඇකවුන්ට් එක හදාගන්න. ඉතින් හරිම ලේසි මෙල්බෙට් ඇකවුන්ට් එකක් හදාගන්න. ඉතින් ඒ වගේම තමයි ඔයාලට මෙල්බෙට් ඇකවුන්ට් එකට පේමන්ට් ඒජන්ට් හරහා ඩිපොසිට් විඩ්‍රෝවල් ඉක්මනින් කරගන්න හැකියාව තියෙනවා. ඉතින් මේ පේන ඔයාලට WhatsApp number එකට කතා කරන්න. ඒ වගේම ඩිස්ක්‍රිප්ෂන් එක පල්ලෙහා තියෙන WhatsApp group link එක, ඒකට ඇවිල්ලා ඇඩ්මින්ට මැසේජ් එකක් දාන්න කොහොමද ඩිපොසිට් විඩ්‍රෝවල් කරගන්නේ කියලා. ඉතින් මං වීඩියෝත් කරලා තියෙනවා, ඒවා බලන්න. ඉතින් ඩිපොසිට් එකක් කරගන්න මෙච්චර ඔයාලට කරන්න තියෙන්නේ මෙල්බෙට් ඇකවුන්ට් එකට ඔයාලා ඩිපොසිට් කරන්න බලාපොරොත්තු වෙන amount එක මගේ බැංක් එකට දාන්න. ඊට පස්සේ ඒ ස්ලිප් එක එවන්න ඕනේ. ඉතින් අනිවාර්යෙන් ඔයාලා පේමන්ට් එක කරද්දි රීමාක් එක විදිහට මෙල්බෙට් එකේ Pay ID එක දාන්න ඕනේ. මෙල්බෙට් එකේ තියෙන ID එක, account ID එක ඔයාලා එතනට ප්ලේස් කරන්න ඕනේ. ඉතින් අනිවාර්යයෙන්ම බැංකු ගිණුමේ නම සහ මෙල්බෙට් ඇකවුන්ට් එකේ නම සමාන වෙන්න ඕනේ අනිවාර්යයෙන්ම. ඉතින් ඒ වගේම විඩ්‍රෝල් එකක් ගන්නවා නම් විඩ්‍රෝල් එකත් ඔයාලට මං හරහාම විනාඩි 5ක් ඇතුළත කරගැනීමේ හැකියාව තියෙනවා ඩිපොසිට් විඩ්‍රෝල් දෙකම. ඉතින් ඔයාලට වැඩි විස්තර දැනගන්න පුළුවන් පල්ලෙහා තියෙන WhatsApp group එකට ඇවිල්ලා මැසේජ් එකක් දාන්න. ඉතින් හරි, මෙන්න මේ විදිහට ඔයාලට බලා ගන්න පුළුවන් දැන් මේ විදිහට ඇකවුන්ට් බැලන්ස් එක 52,000ට ඇවිල්ලා තියෙනවා. ඉතින් අපි බලාගෙන ඉමු. දැන් ඔයාලට බලා ගන්න පුළුවන් මේක හරි ඉවසීමෙන් කරන්න ඕනි වැඩක්. ඉතින් රුපියල් 48,000ක් දාලා තමයි මම මේ විදිහට බැලන්ස් එක හදාගත්තේ. ඒ වගේම පේමන්ට් ඒජන්ට් හරහා විඩ්‍රෝ එකක් දාලත් පෙන්නන්නම් ඔයාලට මම ලයිව්ම ඊළඟ වීඩියෝ එකෙන්. රයිට්, ඉතින් මෙන්න මේ විදිහට දැන් මේක ඔයාලට බලා ගන්න පුළුවන්. ඉතින් සමහර ටයිම් තියෙනවා එක දිගට 10 11 වගේ ඒ වගේ කැඩෙන අවස්ථා. ඒ කියන්නේ දෙකට අඩුවෙන් 10ක් 11ක් වගේ කැඩෙන අවස්ථා තියෙනවා. ඉතින් ඒ වගේ ටයිම් එකකට අහු වුණොත් එක දිගට බෙට් කරගෙන යන්න දඟලන්න එපා. මොකද තියෙන බැලන්ස් එකම ලොස් වෙයි. ඒ නිසා හොඳට මතක තියාගන්න මේ බෙටින් සයිට් කියන්නේ අනිවාර්යෙන් රිස්ක් එකක් තියෙනවා. 100%ක අවදානමක් තියෙනවා. ඉතින් ඒක හොඳට මතක තියාගන්න. ඉතින් ඔයාලා මේකේ ඩිපොසිට් කරලා ඉවරලා ඒ මුදල් නැති කරගෙන මේවා කරගන්න එපා. මොකද ඒකේ වගකීම අපිට බාර ගන්න බෑ. ඒ නිසා හොඳට මතක තියාගන්න බෙටින් සයිට් එකක් කියන්නේ අනිවාර්යෙන් හයි රිස්ක් මෙතඩ් එකක් කියලා මතක තියාගන්න. ඉතින් මුදල් නැතිවීමේ සම්භාවිතාවය 100%ක් කියන එක හොඳින් මතක තියාගන්න. ඉතින් මෙන්න මේ විදිහට ඔයාලට බලා ගන්න පුළුවන් දැන් හවස 6යි වෙලාව. ඉතින් මෙන්න මේ වෙනකොට ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට මම බෙට් කරගෙන යනවා. ඉතින් අපි බලමු මෙන්න මෙතනදී කොහොම තත්ත්වයක් උදා වෙයිද කියලා. ඉතින් අපි හිතපු විදිහට අපේ බැලන්ස් එක හදාගන්න පුළුවන් වේද බැරි වේද කියලා අපි බලමු. රයිට්, ඉතින් බලාගෙන ඉමු. රයිට්, ඉතින් ඒක 54කට අප් වුණා ඔයාලට බලා ගන්න පුළුවන්. නමුත් අපිට ඒක මේ විදිහට බලා ගන්න පුළුවන්. මම ලොස් වෙච්ච අවස්ථාව ඔයාලට මෙන්න මේ විදිහට පල්ලෙහාට ගියම බලා ගන්න පුළුවන්. කිසිම අඩුවක් නැතුව මෙතන ලොකු ලොස් එකක් ගිහලා තියෙනවා ඔයාලට බලා ගන්න පුළුවන්. ඉතින් ඒවා තමයි හිමින් සැරේ රිකවර් කරගෙන 80,000ට අරන් ඇවිල්ලා තියෙන්නේ. ඉතින් මේ 80,000ට හදපු බැලන්ස් එකත් මම ලොස් වුණා. ඉතින් ඒකත් කතා කරලා වැඩක් නෑ. ඉතින් මම මෙන්න මෙතන ඔයාලට පෙන්නන්නම්. ඉතින් චුට්ටක් ස්කිප් කරා ඔයාලා බලන්න දකින්න ඇති අනිවාර්යයෙන්ම. ඉතින් මං හිස්ට්‍රි එකත් මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන්. ඉතින් ඇකවුන්ට් බැලන්ස් එක 75,000ට අඩු වුණා. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට හිමින් සැරේ ආයේ ටිකෙන් ටික ටිකෙන් ටික ඇකවුන්ට් බැලන්ස් එක හදාගෙන යන විදිය ඔයාලට බලා ගන්න පුළුවන්. හරි, ඉතින් මේ වීඩියෝ එක ඉතින් විනාඩි 5 ගානක වීඩියෝ එකක්. ඒ නිසා ඔයාලා බලාගෙන ඉන්න. ඉතින් කිසිම තැනක ස්කිප් කරන්න එපා. ඉතින් ඔයාලට ඩිපොසිට් විඩ්‍රෝල් කරගන්නවා නම් ඉතින් මෙන්න මේ කන්ටැක්ට් නම්බර් එකට මැසේජ් එකක් දාන්න. ඉතා ඉක්මනින් විනාඩි 5ක් ඇතුළත ඩිපොසිට් විඩ්‍රෝල් දෙකම කරගැනීමේ හැකියාව තියෙනවා. හරි, ඉතින් මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන් ඔයාලට. මම මේක පහෙන් කඩනවා අනිවාර්යෙන්ම. බලමු තව චුට්ටක් වෙලා. රයිට්. මේක එකක් මං කඩාගත්තා. මෙන්න මේකත් මං පහෙන් කැඩුවා. ඔන්න හරියට බැලන්ස් එක සෙට් වුණා. ඉතින් ඔන්න අද වීඩියෝ එක අවසానයි. ඉතින් ඇකවුන්ට් බැලන්ස් එක 85,000ට ඇවිල්ලා තියෙනවා. ඉතින් තවත් වීඩියෝ එකකින් හමු වෙමු..